25 වෙනිදා ආරම්භ වීමට නියමිත ශ්‍රී ලංකාව සහ අෆ්ගනිස්තාන අතර එක් දින තරගාවලියෙන් චාමික කරුණාරත්න ඉවත් කළ බව මේ වන විට තහවුරු වී තිබෙනවා. කෙසේ වෙතත් ඔහු ඉවත් කර ඇත්තේ විනය සම්බන්ධ ක්‍රියාමාර්ගයක් නිසා නොව ඔහුගේ දක්ෂතා නොදැක්වීම කියන කාරණය මත බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ලේකම් මොහන්දු සිල්වා මහතා මාධ්‍ය හමුවකදී පැහැදිලි කර සිටියා. කෙසේ වෙතත් මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයක් අනුව තමයි එම උත්තරය පැමිණෙන්නේ. මාධ්‍යවේදියා විමසන්නේ විනය ක්‍රියාමාර්ගයක් නිසාද ඔහු ඉවත් වන්නේ කියන කාරණය. නමුත් ඔහු විනය ක්‍රියාමාර්ගයක් නිසා ඉවත් කර නැහැ. තවමත් එවැනි ක්‍රියාමාර්ග දෙනත් නැහැ. පරීක්ෂණ අවසන් කරත් නැහැ. ඔහු ඉවත් කර තිබෙන්නේ දක්ෂතා දැක්වීමේ අඩුකමක් නිසා කණ්ඩායමෙන් ඉවත් කර තිබෙනවා නැත්නම් ඩ්‍රොප් කර තිබෙනවා කියන කාරණය තමයි පවසන්නේ. ඉතින් චාමික කරුණාරත්නගේ අවසන් 20 තරඟ ගත්තාම ඒ තරම් හොඳ දක්ෂතා දක්වා නැති බව නම් සත්‍ය කාරණයක්. නමුත් එක් දින තරඟ දත්ත ගත්තාම අවසාන ඕස්ට්‍රේලියානු තරගාවලිය තමයි ඔහු ක්‍රීඩා කරන්නේ. එහිදී දක්ෂතා අතර සිටියේ නැ කියන කාරණය නම් ඒ තරම් සත්‍යයක් නොවේ. නමුත් ඉතින් 20 තරඟ රටාව තුළ අවසාන තරඟ ටික බලා තමයි ප්‍රමෝද වික්‍රමසිංහගේ තේරීම් කමිටුව චාමික කරුණාරත්න ඉවත් කර තිබෙන්නේ කියන කාරණය තමයි දැන් පැහැදිලි වන්නේ. ඔහුගේ එක් දින තරඟ සටහන ගත්තොත් ජාත්‍යන්තර ක්‍රිකට් වල තරඟ 18යි ලකුණු 376යි සාමාන්‍ය 34යි අර්ධශතක එකක් ලබාගෙන තිබෙනවා. ලකුණු 75 හොඳම කඩුලු 16කුත් ඊට අමතරව ඔහු ලබාගෙන තිබෙනවා. ඉතින් ඕස්ට්‍රේලියානු එක් දින තරගාවලියේ අවසන් තරගේ නැත්නම් පස්වන තරගයේ වීරයා බවට පත් වී තිබෙන්නේ චාමික කරුණාරත්න ලකුණු 75ක් ලබාගෙන තිබෙනවා පන්දු 75කින්. ඒ තමයි ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව සහ එකම අර්ධශතකයේ එක් දින ජීවිතේ. ඒ වගේම දෙවන එක් දින තරගයේ තරගයේ වීරයා බවට පත් වී තිබෙනවා ලකුණු 18ක් පිටෙන් පන්දුවෙන් කඩුලු 3ක් ලකුණු 47කට ලබා ගැනීමෙන්. ඒ වගේම හතරවන එක් දින තරගයේදී ලකුණු 19කට කඩුලු 2ක් ලබා ගැනීමටත් ඔහු සමත් වී තිබෙනවා. ඉතින් අවසාන එක් දින තරගාවලිය ගත්තාම සමස්ත තරඟ සංඛ්‍යාව 5න් 2කදීම තරගයේ වීරයා බවට පත් වී තිබෙනවා. නමුත් ඉතින් ඉන් පසුව පැවති 20 තරඟවල ඒ තරම් දක්ෂතා දැක්වේ නැහැ. නමුත් 20 තරඟවල දක්ෂතා මත තමයි මේ වන විට එක් දින තරඟවලින් චාමික කරුණාරත්න ඉවත් කර තිබෙන්නේ කියන කාරණය තමයි අපට පෙනී යන්නේ මේ දත එක. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන් දැනගන්න.